Hi everyone, welcome back to our YouTube channel. ඔන්න ඉතින් මම ඔයගලන්ට පොරොන්දු වුණ පරිදි අද වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් ඔයගලන් දකින්න තියෙන thumbnail එකෙන් මොකද්ද වීඩියෝ එක කියලා. ඉතින් යමු මම ඔයගලන්ට step by step ඔයගලන්ට විස්තර කරන්න මම දන්න විදියට මේකට කොහොමද join වෙන්නේ, මේකට කොහොමද enroll වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම join වුණේ skip the dishes කියන app එකට. ඉතින් ඒකට join වුණාම ඒකේ තියෙන පොඩි rules and regulations වගේ අපි ඒගොල්ලන්ගෙන් thermal bag එකක් ගන්න ඕනේ. ඉතින් අපි ළඟ bag එකක් තියෙනවනේ ඒකේ photo එකක් අරන් ඒගොල්ලන්ට යවන්න ඕනේ. ඒක approve වුණොත් ඒගොල්ලන් කැමති. නැත්නම් අපිට ඒගොල්ලන්ගෙන් bag එක ගන්න ඕනේ. මම ඒගොල්ලන්ගෙන් bag එකක් ගත්තා. මගේ ළඟ thermal bag එකක් නැති හින්දා ඉතින් ඒක $55 වුණා මට. ඉතින් ඊට පස්සේ ඒගොල්ලන්ගේ background check එකක් තියෙනවා $19ක්ද කොහෙද ගත්තා. ඉතින් ඒකට දාන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලන් background check කරලා අපිට කියනවා ඔයගොල්ලන්ගේ මොනවද criminal history මොකුත් නැහැ. ඉතින් ඊට පස්සේ අපිට ඒකට join වෙන්න පුළුවන්. ඉතින් app එකකින් මේගොල්ලන් email එකක් ඔක්කොම ඒවලා ඊට පස්සේ අපිට join වෙන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් අපිට deliveries කරන්න පුළුවන්. ඉතින් ඒකම වගේ මගේ මොබයිල් එකේ තියෙන apps තුනක් මම කරනවා. Uber Eats උයි, DoorDash උයි, එතකොට skip the dishes උයි. ඉතින් මම ඒ දෙකක් download කරලා ඉතින් දෙකට activate කරගත්තා. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා මේ අපි දැන් මේ apps වලින් මේ Uber Eats එතකොට skip the dishes, DoorDash කරන්න අපිට valid work permit එකක් තියෙන්න ඕනේ. මොකද visitor visa ඇවිල්ලා කරන්න බෑ මං හිතන විදියට. මොකද ඒගොල්ලන් ඉල්ලනවා SIM number එක. මොකද visitor visa ආපම SIM number එකක් අපිට හම්බෙන්නේ නෑනේ. ඉතින් මොකද මේකේ payments උත් ඔක්කොම එන්නේ අපේ bank account එකට. every week ඒගොල්ලන් අපේ bank account එකට deposit කරනවා අපේ එක salary එකක් වගේ. ඉතින් ඒගොල්ලන්ගෙත් ගොඩක් rules and regulations තියෙනවා මෙච්චර මෙහෙමයි කියලා. ඉතින් ඒ වලට අපි obey වෙන්න ඕනේ. ඉතින් ඒ වුණාට ඉතින් මේක කරන්න හරිම ලේසි. order එකක් ආපුවම ඉතින් order එක click කරපුවම අපිට පුළුවන් කැමති නම් order එක ගන්න පුළුවන්. නැත්නම් ඒක deny කරන්න පුළුවන්. මොකද order එනකොට අපිට තියෙන කොච්චර කිලෝමීටර්ස් ගානක් අපි ඒක deliver කරන්න ඕනේද. ඒකට අපිට comparison එකක් ගන්න පුළුවන්. අපි vehicle එකක් drive කරනවා නම් ඒකේ petrol amount එක කොච්චර යනවද. ඉතින් roughly ඉතින් අපි දන්නවා අපේ වාහනේ කිලෝමීටරට කොච්චර liters ගානක් යනවා. මොකද ආදායමක් හම්බෙන්නේ. ඉතින් හැම දෙයක්ම ඕන කෙනෙක් business එකක් කරන්නේ යම්කිසි ලාභයක් බලාපොරොත්තුෙන්. ඉතින් ඒ වගේ හරිම හොඳයි මේ app එකේ. අපිට පුළුවන් කැමති නම් අපිට order accept කරන්න පුළුවන්. නැත්නම් අපිට ඒක deny කරන්න පුළුවන්. ඉතින් ඔන්න අපි ආවා දැන් McDonald's එකට. මේ order එකේ තියෙන McDonald's එකේ order එක. ඉතින් ඒක දැන් pick up කරන්න යන්නේ මම. ඉතින් ඒ වගේ හරිම ලේසි මේක කරන්න. ඉතින් සමහරට ඉතින් app තුනම open කරපුවම සමහරට app තුනෙන්ම orders තුනක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේ මට නම් තාම ඇවිල්ලා තින්නේ app දෙකකින් විතර Uber Eats එකනේ DoorDash එකකින් orders දෙකක් එකපාර ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ එකම තැනින් ගන්න. මේ අනිත් එක තමයි මේ DoorDash එකේ ඒකේ තියෙනවා මේ hot zone කියලා තියෙනවා, busy zones කියලා තියෙනවා. map එකේ පෙන්නන red color zone එකක්. ඉතින් අපි ඒ zone ළඟින් යනකොට අපිට එකපාරටම order එන අපිට පුළුවන් accept කරන්න. ඉතින් අපිට ඒ zone ළඟට ගිහිල්ලා නතරලා ඉන්න පුළුවන්. මේ තියෙන map එක මේ තමයි ගත්ත order එක McDonald's එකෙන් අපි යනවා දැන් customer deliver කරන්න. ඉතින් හරිම ලේසි order එක ගත්ත ගමන් McDonald's එකේ නම් තියෙනවා අන්තිම numbers තුන enter කරපුවම order pick up කියලා confirm pick up කියලා දාපම ඊට පස්සේ ආපහු වෙනවා map එකට. එතනින් තියෙන්නේ අපිට customer කියන්නේ direction කිව්ව ගමන් එතන directions වලින් පෙන්නන කොතනද අපි deliver කරන්න ඕනේ කියලා. ඉතින් මේ අපි යන්නේ දැන් order දෙන්න. ඉතින් ඔයගලන්ට මෙහෙමයි දැන් මම කිව්වේ දැන් මගේ wife තමයි close work permit, මම තමයි open work permit. ඉතින් එයාට පුළුවන් සතියට පැය 40ක් කරන්න එයාගේ job එක. වෙන jobs එයාට කරන්න බෑ close work permit ඉඳලා. ඉතින් මම ඉන්නේ open work permit ඉඳලා. ඉතින් මට පුළුවන් jobs දෙක තුනක් කරන්න. ඉතින් එක job එකක් මම කරනවා හින්දා මේ වගේ දෙයක් කරන එක තව ඉතින් ලේසි. මොකද independent තමන්ට ඕනේ නම් මේ කරන්න පුළුවන්. නැත්නම් අපිට නිකන් ඉන්න පුළුවන්. ඉතින් මේක විනෝදාංශයක් වශයෙන් උත් කරන්න පුළුවන්. ඉතින් හරිම fun. ඉතින් ඔයා driving කරන්න ගොඩක් කැමති නම් මම වගේ ඉතින් මේ වගේ job එකක් කියන්නේ අමතර ආදායමක්. ඉතින් මේක හරිම ලේසි. ඉතින් කාලය තමයි ඉතින් අපි මැනේජ් කරගන්න ඕනේ. අපිට අපේ තියෙන shift එක අනුව
මේ skip the dishes එකේ අපි schedule එකක් ගන්න ඕනේ. එතකොට DoorDash එකෙත් schedule එකක් ගන්න ඕනේ. Uber Eats එකේම නෑ. අපිට කැමති වෙලාවට app එක on කරපුවාම අපිට orders එනවා. අපි ගෙදර හිටියත් orders එනවා. හැබැයි skip the dishes we DoorDash එකේ අපි යන්න ඕනේ busy zones වලට යන්න ඕනේ, hot zones වලට යන්න ඕනේ. ඒ map එකේ පෙන්නනවා. ඉතින් එතනට ගියාම අපිට orders එන ප්‍රමාණය වැඩි. සමහරට ගෙදර හිටියත් එනවා orders but අපිට යන්න ඕනේ busy zone වලට map එකේ පෙන්නන තැන් වලට ගියාම තමයි ඉතින් ගොඩක් orders වැඩිපුර හම්බෙන්නේ. සමහරට orders මට එකපාර orders 3 ඇවිල්ලා තියෙනවා. DoorDash එකේ මම busy zone වල ඉන්නකොට එකම restaurant එකෙන් orders 3ක් pick up කරන different customers. ඉතින් ඒක අපි එතකොට අපේ capability එක යනුව තමයි ඒක අපි handle කරන්න ඕනේ. අපි ඒක orders 3ම අරගෙන ඉතින් ඊට පස්සේ අපි දැනගන්න ඕනේ කොහොමද කොයි customers මොකද්ද දෙන්නේ කියලා. ඒ වුණාට ඉතින් බිලේ ඔක්කොම නම ඔක්කොම ගහලා තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ලේසි. ඉතින් පොඩ්ඩක් අපිට තියෙන්නේ ඒක manage කරන්න, අපිට ඒක manage කරගන්න පුළුවන් නම් ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න අපි දැන් ඇවිල්ලා තියෙන්නේ ගෙවල් ළඟටම. ඉතින් තා පොඩ්ඩක් දුරයි තියෙන්නේ map එකේ කියනවා මේ තා පොඩ්ඩයි තියෙන්නේ කියලා කිලෝමීටර් භාගයක් වගේ තමයි තියෙන්නේ. මොකද අපි ඉන්න පැත්ත හරීම පොඩි ගමක් මේක. හරිම ලේසි මේකේ ඩෙලිවරි කරන්න එහෙම. මොකද මේ පැත්තේ ඉඳන් මේ පැත්තට මේ පැත්තට යන්න වැඩි මුණත් විනාඩි 7ක් යයි. ඉතින් එතකොට ඒ ඕඩර් එකක් දාලා එනකොට ආපහු මට සමහරට ඕඩර් එකක් හම්බ වෙනවා. ඉතින් ඒකින්ද හරිම ලේසි. අද පොඩ්ඩක් ස්නෝ කරලා තියෙන පාරවල් ඔක්කොම ස්නෝ වලින් කවර් වෙලා. දැන් ඉතින් මටත් මේ පැත්තේ පොඩක් පුරුදුයි මේ පාරවල් එහෙමත් පුරුදුයි මේ දැන් මාස 8ක් තිස්සේ මම ඩ්‍රයිව් කරන ඉඳලා. ඉතින් මෙහි ආවට පස්සේ මේ වගේ ගොඩාක් opportunities තියෙනවා. ඉතින් husband and wife හරි family එකක් හරි ආපුවම එක්කෙනෙක් ඉන්නේ ඔය study permit කියමුකෝ ඔයගේ spouse ඉන්නේ study permit එතකොට ඔයාට හම්බ වෙන open work permit එකක්. එතකොට ඔයාට පුළුවන් මේ වගේ job එකක් හොයාගන්නකම් හරි job එකක් හම්බුනාට පස්සේ හරි extra time තියෙන වෙලාවට මේක කරන්න. මේක අමතර ආදායමක්. ඉතින් ඇත්තටම මේක හරිම හොඳයි. ඉතින් ඔයාට time management කරගන්න පුළුවන් නම් මේක ගොඩක් ලේසි. ඉතින් ඔන්න අපි ආවා අපිට යන්න තියෙන location එකට. මම පෙන්නන්නම් delivery එක complete කරන විදිය. ඉතින් මේක කිසි ප්‍රශ්නයක් නෑ. ඇත්තටම ලේසි. මේකේ ඔක්කොම guidance දෙනවා. මේ යන්න ඕනේ තැන කොහෙද, කොතනද යන්න ඕනේ කිලෝමීටර් ගාන හරියටම හරි තැනට ගෙනල්ලා ඔයගලන් නවත්තන්නේ. ඉතින් කිසිම ප්‍රශ්නයක් නෑ. මේක ඇත්තටම වෙනි confusion එකක් නෑ. orders 3ක් ගත්තත් ඉතින් ඉස්සෙල්ලාම deliver කරන්න ඕනේ. එයාගලන් app එකෙම පෙන්නනවා. ඉතින් අපි decide කරන්න නිමි තියෙන්නේ ඒගොල්ලන් පෙන්නනවා මොකද්ද ඔයගලන් ඉස්සෙල්ලාම deliver කරන්න ඕනේ order එක කියලා. ඉතින් හරිම convenient මේ app එක absolute. ඉතින් අද ලෝකේ ඉතින් ගොඩක් advantage ඉඳ ඒකින්ද කිසි ප්‍රශ්නයක් නෑ මේකෙන්. ඉතින් මෙතන නැවතුවා වාහනේ. අනිත් එක අපි ඉන්න පැත්ත හරිම කාම් ගොඩක් බිසිත් නෑ. ඉතින් මේ වගේ දෙයක් කරන්න එක හරිම ලේසි. ඩ්‍රයිවිං කරන්නත් හරිම ලේසි. මොකද ඔයාලට පේනන්නේ පාරේ වාහනත් නෑ. මේ වගේ තමයි හැම වෙලේම ඉන්නේ අපි ඉන්න පැත්ත. මම යනවා මේ ඕඩර් එක සරන් දැන් ඔන්න ඕඩර් මෙතන ඩෙලිවර් කරන්න එක ඕඩර් එක කම්ප්ලීට් කරන්න යන්නේ. මෙතන තියෙනවා doors 4ක් තියෙනවා. ඒකේ app එකේ තියෙනවා ඔක්කොම in details තියෙනවා which door we have to do. මේක මට අද මේක තියෙන C එකේ තමයි C කියන door එකේ මෙතන තියලා ඒකේ information දීලා තියෙනවා මොනවද අපි කරන්න ඕනේ. customer ට hand over කරන්න ඕනේ, එයාගේ අතට දෙන්න ඕනේ. එයා තැනක් තියලා තියෙනවා අපිට මෙතනින් තියන්න කියලා. ඉතින් මේක තියෙන්නේ keep it in my door කියලා. ඉතින් මෙතන දොර ගාව තිබ්බා. ඊට පස්සේ තියෙන ෆොටෝ එකක් ක්ලික් කරන්න. ෆොටෝ එකක් ක්ලික් කළා ඒ app එකේ තියෙන option එකක් customer ට hand over කරුවද ඔයා මොකද කොතනද තිබ්බේ. ෆොටෝ එකක් ගන්න ඒක submit කරපුවම order එක complete වෙනවා. ඉතින් order එක ඉවරයි. දැන් ඉතින් අපි යනවා ආපහු. ඊට පස්සේ ඉතින් සමහරට යනකොට මගදී ආපහු order එකක් එනවා. ඉතින් කාර් එක දැන් මොන අපිට තව order එකක් හම්බුණා. ටිකක් දුර කිලෝමීටර් 16ක් විතර වගේ දුර තියෙන්නේ. ඒකට හොඳ payment එකක් හම්බ වෙනවා. ඉතින් මම ඒක accept කරුවා. අපි යනවා ඒක deliver කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් උදේ 10ට විතර ඇති. ඉරපේන තෙක්මානික නෑ. හරිම කරුවලයි කියන්නේ අයිස් නිසා. වලාකුළු වලින් හැමදේම වැයලා වටේම සුදු පාටයි. ඉතින් මේ දැන් වින්ටර් සීසන් එකේ ඉඳ යමු මම
පෙන්නන්නම් මෙතනත් හරිම ලස්සන පැත්තක් මේ පැත්ත අපි ඉන්න තැන ඉඳන් කිලෝමීටර් 16ක් විතර දුරින් තියෙන්නේ. ඉතින් ඕගලන්ට මම දෙනවා තමයි ඉතින් මෙහෙට එන්න බලාපොරොත්තු වෙනවා නම් මොකද මේ වගේ දෙයක් ඇත්තටම හොඳයි. ඩ්‍රයිවිං ලයිසන් එක අරන් ඉන්න. එතකොට ඔයගලන්ට පුළුවන් දවස් 90ක් වෙනකන් අපේ ලංකාවේ ලයිසන් එකක් හරි ඔයගලන් ඉන්න රටක ලයිසන් එක ඕන එකකින් ඔයගලන්ට පුළුවන් දවස් 90ක් ඩ්‍රයිව් කරන්න. ඉතින් එතකොට ඉතින් ජොබ් එකක් හම්බ වෙනකන් හරි එතකොට ඔයාලට SIM නම්බර් එක තියෙනවා. කොහමද ආපු ගමන් ඔයගලන් බැංක් account එකක් open කරන හින්දා පුළුවන් මේ වගේ දෙයක් කරන්න. අමතර ආදායමක් උපයා ගන්න පුළුවන්. කැනඩාවේ වාහනයක් ගන්න එක නම් හරිම ලේසි. හරිම ලාභයි. ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් වාහනයක් ගන්න හරි පුළුවන්. ඉතින් අරගෙන මේ වගේ දෙයක් කරන්න අමතර ආදායමක් හොයාගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට වගේ ලෑස්ති වෙලා ඉන්න. එතකොට ඔයගලන්ට ලේසි හැම දෙයකටම. ඉතින් ඔයගලන්ට බොහොම ස්තුතියි අපේ channel එක subscribe කරලා ඔයගලන් share කරලා අපිට comment කරලා අපිත් එක්ක රැඳී ඉන්නවට. මම ඉතින් දන්න විදියට ඔයගලන්ට වීඩියෝස් අරන් ඉන්නම්. අපේ channel එක ඇවිල්ලා immigration consultant channel එකක්වත් අපි ඇවිල්ලා මොකක්වත් ප්‍රොමෝට් කරන දෙයක්වත් අපි ඇවිල්ලා මේ කාවත් කැනඩා වලට ගෙන්න හදන channel එකක්වත් නෙමෙයි. අනිත් එක මේ Uber Eats එතකොට DoorDash එතකොට Skip the Dishes ප්‍රොමෝට් කරන channel එකක්වත් නෙමෙයි. මොකද මේක මම ඔයගලන්ට පෙන්නන්නේ අපි ලංකාවේ කෙනෙක් කවුරුහරි ආවොත් ඔයගලන්ට අමතර ආදායමක් ලබා ගන්න පුළුවන් විදිහට තමයි මම ඔයගලන්ට පෙන්නන්නේ. මොකද මාව මේක තැනකින්වත් ස්පොන්සර් කරලා නැහැ. ඉතින් අද වීඩියෝ එකත් ඉවර වෙන්න යන්නේ. ඔයගලන් මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔයගලන් වීඩියෝ එක like කරන්න, subscribe කරන්න, අපේ channel එක bell icon එකත් click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එකක් එයි. මෙන්න මෙතන තමයි අපි ආවේ order එක deliver කරන්න. ඉතින් හරිම ලස්සන තැනක් මේ ගේ තියෙන කන්ද උඩ වගේ. ඉතින් මුළු ප්‍රදේශයම පේනවා ඔයගලන්ට පේනවා ඇතිනේ මේ දර්ශනේ. ඉතින් අද වීඩියෝ එකෙන් සමුගන්න යන්නේ. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයගලන් හම්බෙන්න එන්නම්. ඉතින් ඔයගලන් සියලු දෙනාටම ජය වේවා.